මා යලි යලි නැගිටින විට මගේ අතගෙන මග පෙන්වුවා. විඩාව මගේ සිත සසල කරන විට දිරිය දෙවන සිතුවිලි එව්වා. සමිදේ සමිදේ මා මග සලකුණ ඔබ වේ. සමිදේ සමිදේ මා දිරිය සවිය ඔබ වේ. 2012 අගෝස්තු මාසේ 11 වෙනිදා අපි ලූර්දු පාතිමා බලා පිටත් වුණා සුසිල් ෆර්නෑන්ඩුත් එක්කලා. අපිට ඇත්තටම දුක නෑ, අපි දුන්නු මුදලට වඩා අපි සතුටු වුණා. අපි දෙයක් දැක බලාගත්ත, වැඳ පුදා ගත්තා. ඉතින් ගමනේ විස්තර, ගමනේ ආරම්භය අවසානයේ කොහාටද යන්නේ කියන එක සුසිල් ෆර්නෑන්ඩෝගෙන් දැනගත්තා. ඉතාමත්ම සාර්ථක ගමනක්, සාර්ථක වන්දනා ගමනක් ගියා කියන එක මට කියන්න පුළුවන්. මොකද අපේ ගමන සාර්ථකයි. අපි නොදැක්ක හැම දෙයක්ම අපිට පෙන්නුවා. ඒ කියන ඒ වගේම අඩුපාඩුවක් නැති හැම දෙයක් ගැනම අපිට හොඳ අර්ථකථනයක් ලබා දුන්නා. විට සැබෑ සතුට මට පෙන්වුවා. ජීවිත අරමුණ නොපෙනී යන විට එළිය දෙවන ඔසුවක් වූවා. සමිදේ සමිදේ මා සැපත සතුට ඔබ වේ. සමිදේ සමිදේ මා දිව්‍ය ඔසුව.